හායි කොහොමද ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නා WR Academy YouTube channel එක වෙතින් ගෙනෙන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ rubik cube එකක් විනාඩි 5ක් යන්නත් කලින් විසඳන්න පුළුවන් ලේසිම ලේසි ක්‍රමයක් ගැන. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා all notification දීලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්නන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ rubik cube එක විසඳනකොට නීති දෙකක් තියෙනවා. පළවෙනි නීතිය තමයි දකුණත් නීතිය. ඉතින් දකුණත් නීතිය කියන්නේ මෙන්න මේ දකුණු පැත්තේ තියෙන layer එක උඩට අරගෙන උඩ එක මේ පැත්තට කරකවලා දකුණු පැත්තේ තියෙන එක පල්ලෙහාට දාලා ආපහු උඩ තියෙන layer එක මේ පැත්තට කරකවනවා. ඒක ඔයාලා හොඳට පුරුදු වෙන්න ඕනේ. මේ විදිහට තමයි. ඉතින් ආපහු සරයක් බලා ගන්න දකුණත් නීතිය කියන්නේ මොකක්ද කියලා. දකුණු පැත්තේ තියෙන layer එක උඩට අරගෙන උඩ layer එක වම් පැත්තට කරකවලා දකුණු පැත්තේ තියෙන එක පල්ලෙහාට අරගෙන උඩින් තියෙන layer එක ආපහු දකුණු පැත්තට කරකවනවා. දකුණු පැත්තේ තියෙන එක උඩට අරගෙන උඩින් තියෙන එක වම් පැත්තට කරකවලා දකුණු පැත්තේ තියෙන එක පල්ලෙහාට අරගෙන උඩින් තියෙන එක මෙහෙමට කරනවා. ඊට පස්සේ තියෙනවා නීතියක් වමත් නීතිය කියලා. ඉතින් වමත් නීතිය කියන්නේ මේ වම් පැත්තේ තියෙන එක උඩට අරගෙන උඩින් තියෙන එක මේ විදිහට දකුණු පැත්තට කරකවලා වම් පැත්තේ තියෙන layer එක පල්ලෙහාට අරගෙන උඩින් තියෙන එක ආපහු සරයක් වම් පැත්තට ගන්නවා. ඉතින් ඔයාලා ඒකත් හොඳට ප්‍රැක්ටිස් වෙන්න ඕනේ. ඉතින් ඔයාලා rubik cube එකක් කඩෙන් ගන්නකොට මේ වගේ හොඳට move වෙන rubik cube එකක් ගන්න ඕනේ. එතකොට තමයි ඔයාලා rubik cube එක හදන්න තියෙන ස්පීඩ් එක වැඩි වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද rubik cube එක විනාඩි 5ක් යන්නත් කලින් විසඳන්නේ කියලා. ඒකට අපි හොඳට rubik cube එක shuffle කරගෙන ඉන්න ඕනි. ඉතින් මේ විදිහට මම rubik cube එක අනා ගන්නවා. ඉතින් මේ විදිහට මම හොඳට shuffle කරගෙන ඉවරයි. ඔයාලත් මේ විදිහට rubik cube එක හොඳට shuffle කරගෙන ඔයාලා හොයා ගන්න ඕනේ මුලින්ම මෙන්න මේ මැද කොටුව තියෙන්නේ. අන්න ඒක කහ පාට තියෙන කොටුව. මට හම්බුණා දැන් මෙන්න මේ කොටුව කහ පාට කොටුව. ඉතින් ඔයාලා දැන් කරගන්න ඕනේ වැඩක් තියෙනවා. මෙන්න මේ විදිහට මෙන්න මේ තියෙන කොටු හතර සුදු පාට කොටු හතරක් ගෙන්න ගන්න ඕනේ මේ කොටු හතරට. ඉතින් මේ විදිහට මම එක කොටුවක් ගෙනාවා. ඒ විදිහටම ඔයාලා මෙතන තියෙන අනිත් කොටු හතරත් ගන්න ඕනේ. චුට්ටක් මේ rubik cube එක කරකවලා බලලා එතනට ඒ කොටු හතර ගේන්න තියෙන්නේ. හරි ඔයාලට පේන ඇති මේ විදිහට මම සුදු පාට කතිරයක් හදාගත්තා. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ මේ සුදු පාට කොටුවට යටින් තියෙන පාට තියෙන්නේ. ඒක රතු පාට නේද? ඔයාලා වෙන පාටක් වෙන්නත් පුළුවන්. ඉතින් මේක රතු හින්දා මෙන්න මේ මැද කොටුවත් රතු පාටක් වෙනකල් හොයාගෙන අපි උඩ layer එක චුට්ටක් කරකවලා බලමු. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ පාට දෙක රතු පාට දෙකක් වෙන එකක් අපිට හම්බුණා. ඉතින් ඒක මේ විදිහට ඔයාලා පල්ලෙහාට දාගන්න ඕනේ. ඒක පල්ලෙහාට දාතර පස්සේ ඊළඟ කොටුවට තියෙන කොළ පාටනේ. ඉතින් ඔයාලට පේන ඇති කොළ පාට හම්බෙලා දිනවා. ඒකත් පල්ලෙහාට දාගන්නවා. ඊට පස්සේ කොටුවේ තියෙන නිල් පාට හොයාගෙන යනවා. නැස ඔයාලට පේනවා එකක් හම්බුණා. ඒකත් මේ විදිහට පල්ලෙහාට දානවා. මේකේ තියෙන තැඹිලි පාටත් හොයාගෙන ඒකත් පල්ලෙහාට දානවා. ඉතින් ඔයාලට පේන ඇති පල්ලෙහාට දැම්මට පස්සේ මේ විදිහට සුදු පාටින් කතිරයක් හැදිලා තියෙනවා. ඔයාලා හොඳට බලන්න මේ සුදු පාට කොටුවට පල්ලෙහාන් තියෙන තැඹිලි පාටට තැඹිලි පාට දෙක හම්බෙලා. අනිත් පාටවලුත් ඒ විදිහටම හම්බෙලා තියෙනවා. ඉතින් දැන් ඔයාලා කරන්න ඕනේ මේ අයිනේ කොටු හතර හදාගන්න එක. දැන් ඔයාලා හොඳට බලන්න මේ අයින කොටු හතරට එන්නේ මෙතන තියෙන නිල් පාටයි
එතන තියෙන රතු පාටයි සුදු පාටයි. මෙතෙන්ට නිල් ඇවිල්ලා මෙතෙන්ට රතු වෙලා මෙතෙන්ට සුදු ආවනම් ඒ කොටුව ගානටම පිරෙනව නේද? ඉතින් ඔයාලා දැන් හොයාගන්න නිලුයි රතුයි සුදුයි කොටුව. මෙතන තියෙනවා නිලුයි රතුයි සුදුයි කොටුව. ඒක ඔයාලා ගේන්න ඕනේ මෙන්න මෙතෙන්ට නිලුයි රතුයි සුදුයි කොටුව එන්න ඕනේ හරියටම. ඉතින් ඒ අදාළ කොටුව කෙලින් ඔයාලා තියාගන්න ඕනේ. මෙතෙන්ට එන්න ඕනේ හින්දා මෙතෙන්ට එන්න ඕනේ තැන කෙලින් තියාගෙන මෙන්න මේ තීරුවෙන් තියාගෙන ආලා අර මං ඉස්සෙල්ලා කියා දුන්න දකුණත් නීතිය කරන්න ඕනේ. ඔන්න මම එක සැරයක් කරා දකුණත් නීතිය. ඒක හරියට පිරුණේ නැහැ. ඉතින් ඒක ආපෝ කරන්න ඕනේ හරියටම වෙනකල්. හරි ආපව කරා ඒත් එහෙමමයි පිරුණේ නැහැ. හරි. දැන් ඔයාලට පේන ඇති නිල්ුයි රතුයි සුදුයි කොටුව මෙතෙන්ට අවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි අනිත් කොටුත් හොයාගෙන ඒවා පුරවන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මෙතන තියෙන්නේ තැඹිලි නිලුයි සුදුයි. තැඹිලි නිලුයි සුදුව ඒ සුදුයි කොටුව ඒ ගානට කෙලින් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ කෙලින් අපි තියාගෙන දකුණත් නීතිය කරන්න ඕනේ. ඒක එතෙන්ට පිරෙන කල්ම දකුණත් නීතිය කරන්න ඕනේ. ඔයාලට පේන ඇති ඒ කොටුව එතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඊළඟ කොටුවත් ඒ විදිහටම කරනවා. ඔයාලට පේන ඇති දැන් මෙතෙන්ට එන්න ඕනි කොටුව මෙතෙන්ට ගානට ඇවිල්ලා තියෙනවා. ඒ උනට හරි පැත්තට නෙමෙයි. ඉතින් ඔයාලා ඒකත් ඒ කෙලින්ම තියාගෙන දකුණත් නීතිය ඒ විදිහටම කරන්න ඕනේ. හරි. ඉතින් ඔයාලට පේන ඇති ඒ කොටුව ඒක හදාගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලා හදාගන්න ඕනේ මෙන්න මේ තීරුව. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මෙතන තියෙන කොළ පාටයි රතු පාටයි කොටුව. මෙන්න මේ කොළ පාටයි රතු පාටයි කොටුව මෙතෙන්ට ආවනම් හරි නේද? මේ රතු පාට එක මෙතෙන්ට ඇවිල්ලා කොළ පාට එක මෙතෙන්ට ආවනම් හරි නේද? කොළ පාට මෙතෙන්ට ඇවිල්ලා රතු එක මෙතෙන්ට ආන ඒක ගානට පිරෙනවනේ. ඉතින් ඔයාලා මේ කොටුව වම් පැත්තේ තියෙන එකකට ගන්න නම් මේ උඩ ලේයර් එක පොඩ්ඩක් දකුණු පැත්තට ගෙනියනවා. ඊට පස්සේ ඔයාලා වමත් නීතිය එක සැරයක් කරනවා. හොඳට මතක තියාගන්න එක සැරයයි. ඊට පස්සේ එක සැරයක් කළා මේ පැත්තේ තියෙන එක චුට්ටක් උඩට කරකවලා උඩ තියෙන එක වම් පැත්තට කරකවලා ආපහු මේක පල්ලෙහාට දානවා. ඔයාලට පේන ඇති මෙන්න මෙතන තිබ්බ කොටුව මෙතෙන්ට ඇවිල්ලා ඒක ගානට පිරලා තියෙනවා. ඉතින් ඒ විදිහටම අනිත් කොටුත් හොයාගෙන ගිහිල්ලා පුරවන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ රතුයි නිලුයි කොටුව. මෙන්න මේ රතු කොටුව මෙතෙන්ට ඇවිල්ලා මේ නිල් කොටුව මෙතෙන්ට ආවනම් ඒක ගානට පිරෙනවනේ. හින්දා ඒක වම් පැත්තේ කොටුවකට ගන්න ඕන හින්දා මේ උඩ තියෙන ලේයර් එක වම් පැත්තට මේ දකුණු පැත්තට කරකවලා වමත් නීතිය එක සැරයක් කරනවා. එක සැරයක් කරාට පස්සේ මේ උඩ ලේයර් එක චුට්ටක් කරකවලා මේක මේ පැත්තට දාලා එක පල්ලෙහාට දාන්න ඕනේ. ඔයාලට පේන ඒ කොටුවත් පිරීලා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ කොළයි තැඹිලි කොටුව. මෙන්න මේ කොළ පාට එක මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තැඹිලි පාට එක මෙතෙන්ට ආවනම් ඒ කොටුවත් පිරෙනවනේ. කියන්නේ මේ කොටුව දකුණු පැත්තට ගන්න ඕනේ. ඉතින් අර මං කලින් කියා දුන්න ස්ටෙප් එකේම අනිත් පැත්ත. මේ කොටුව වම් පැත්තට ගෙනහිල්ලා දකුණත් නීතිය එක සැරයක් කරනවා. ඊට පස්සේ මේ අපි ඉස්සරහා තියෙන එක උඩට කරකවලා මේක දකුණු පැත්තට කරකවලා ආපහු සැරයක් පල්ලෙහාට දානවා. ආලට පේන ඇති ඒ කොටුව එතෙන්ට ඇවිල්ලා තියෙනවා ගානට. ඒ වගේම ඔයාලා අනිත් කොටුත් පුරව ගන්න ඕනේ. ආලට පේන ඇති ඒ තීරුවත් මම පුරවගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලා හදා ගන්න ඕනේ මේ මෙතන උඩ කහ පාට එකේ කතිරයක්. ඉතින් කතිරය හදාගන්න නම් මෙන්න මේ වගේ කහ පාට තීරුවේ මැද කොටුවක් තියෙන එකක් අපේ ඉස්සරහට තියාගෙන මේ අපේ ඉස්සරහා තියෙන ලේයර් එක චුට්ටක් උඩට ගන්නවා. උඩට අරගෙන දකුණත් නීතිය එක සැරයක් කරනවා. එක සැරයක් කළා මේක ආපහු සැරයක් පල්ලෙහාට දානවා. ඔයාලට පේනවා ඒත් කතිරය හැදිලා නැහැ. ඉතින් මේක ආපහු අපි කරන්න ඕනේ. එහෙම කතිරයක් එනකල්ම ආපහු මේක අපි කරන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මගේ කතිරයක් හදාගෙන ඉවරයි. ඉතින් මෙතන මේ වැඩිපුර කොටුවක් ඇවිල්ලා තියෙනවා. වැඩිපුර කොටුවක් ආවා කියලා ඒක අවුලක් වෙන්න.
ඉතින් ඒකට එහෙමම ඉන්න දීලා අපි බලන්න ඕනේ දෙයක් තියෙනවා. දැන් මෙතන තියෙන්නේ රතු පාට. මෙතන තියෙන්නේ නිල් පාට. උඩින් කොටුව තියෙන්නේ මැද කොටුව තියෙන කහ පාට. ඉතින් මේ අයිනේ කොටුව බලන්න ඒකේ නිල් පාට ඇවිල්ලා තියෙනවා. මෙතන තියෙන රතු පාටත් ඇවිල්ලා තියෙනවා. උඩින් තියෙන කහ පාටත් ඒක ඇවිල්ලා තියෙනවා. චුට්ටක් එක කැරකෙවිලා ආවනම් ගානට සෙට් වෙනවනේ. ඉතින් මේක බලන්න මේකේ තැඹිලි පාට. මේකේ නිල් පාට. උඩින් කහ පාට. මේකේ ඇවිල්ලා තියෙනවා නිල්ුයි තැඹිලි කහයි. ඒ කොටුව ගානට පාට ටික ගැලපිලා තියෙනව නේද? මේකට එන්න ඕනි පාට. මේ බලන්න. නිල්ුයි තැඹිලි කහයි. මේ කොටුව ඇවිල්ලා තියෙනවා නිල්ුයි තැඹිලි කහයි. ඉතින් මේකෙත් ඇවිල්ලා තියෙනවා. එතකොට මේ කොටුවයි මේ කොටුවයි දෙකම හරි. ඉතින් ඔයාලා ඒ වගේ හරි ගියපු කොටු දෙකක් ඇති. එහෙම කොටු දෙකක් ආවේ නැත්තම් ආපහු අර මං කියා දුන්නේ ස්ටෙප් එක කරන්න ඕනේ. අර මේ පැත්තේ තියෙන කුඩට අරගෙන දකුණත් නීතිය එක සැරයක් කරලා පල්ලෙහාට දාන්න ඕනේ. ඒ විදිහට කරලා කොහොම හරි මෙතන හරි ගියපු කොටු දෙකක් හොයාගන්නවා. ඊට පස්සේ දැන් ඔයාලා මේ හරි ගියපු කොටු දෙක තියෙන්නේ. මෙන්න මේ කොටුවයි මේ කොටුවයි. ඉතින් ඒ කොටුව ඔයාලා වම් අත පැත්තට තියාගෙන දකුණත් නීතිය 3 සැරයක් කරනවා. 1යි 2යි 3යි. ඊට පස්සේ මෙහෙමම ඔයාලා කැටේ හරවලා වමත් නීතිය 3 සැරයක් කරනවා. හරි ඉතින් මම මේ විදිහට වමත් නීතිය 3 සැරයක් කරගත්තා. ආට පේන ඇති ඒක චුට්ටක් ඒ උඩ ලේයර් එක මේ පැත්තට හැරෙව්වට පස්සේ මෙතන තියෙන තැඹිලි පාට, මෙතන නිල් පාට, උඩින් කහ පාට. ඔයාලට පේනවා තැඹිලි නිලුයි කහයි කොටුව එතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඊස්සේ මෙතන තියෙන රතු, මෙතන නිල්, මෙතන කහ. රතුයි නිලුයි කහයි කොටුව එතෙන්ට ගානට ඇවිල්ලා තියෙනවා. පාට ගැලපෙන කොටු. ඊස්සේ තියෙන කොළ පාට. කොළ පාටයි රතු පාටයි කහ පාටයි. ඉතින් ඔයාලට පේනවා ඇති කොළ පාටයි රතු පාටයි කහ පාටයි කොටුව එතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මේ කොටුවත් ගැලපිලා තියෙනවා. ඒ කොන් හතරම දැන් ගානට පාට ගැලපිලා තියෙනවා. සමහරක් විට ඔයාලගේ ඒ පාට ගැලපෙන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් එහෙම ගැලපිලා නැත්තම් ඔයාලා ආපහු මේක කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ කහ පාට කොන් හතර ෆිල් කරගන්න හැටි තමයි දැන් කියන්නේ. ඔයාලා මේ විදිහට සුදු පාට එක උඩට අරගෙන කහ පාට කොටුවක් ගන්න ඕනේ. මේ දකුණු පැත්ත පහළම කොටු දෙක තියෙන්නේ. අන්නේ දෙකෙන් එකකට. ඉතින් ඒකට අරගෙන ඔයාලා දකුණත් නීතිය කරන්න ඕනේ. මේ විදිහට කරා. ඉතින් ඒක පිරෙලා නැහැ. ආපහු එහෙම ඒ කොටුව පිරෙන කල්ම ඔයාලා දකුණත් නීතිය කරන්න ඕනේ. ඔයාලට පේන ඇති මේක එතනින්ට පිරලා තියෙනවා. ඔයාලා මේ හැම ස්ටෙප් එකම හරියටම කරන්න ඕනේ. එතකොට තමයි මේක හරියට විසඳන්න පුළුවන් වෙන්නේ. එකක් හරි වැරදුනොත් ඔයාලට මේක විසඳන්න බැරි වෙනවා. ඉතින් ඒ කොටුව ගානට එතෙන්ට පිරලා තියෙනවා. ඔයාලා චුට්ටක් මේ යට ලේයර් එක එහාට කරලා බලන්න. කහ පාට කොටුවක් මෙතෙන්ට දාගෙන ආපහු දකුණත් නීතියම කරනවා. ඒක එතෙන්ට පිරෙනකල්. හරි ඒකත් එතෙන්ට පිරුණා. ඊට පස්සේ මේකත් හරියට වෙලා දිනා. ඔයාලා තව කොටුවක් එතෙන්ට ගන්න ඕනි. ඉතින් මේ කොටු දෙකෙන් තියෙන එක එන්නකට අරගෙන අපමම දකුණත් නීතිය කරනවා. හරි ඉතින් ඒ කොටුව ෆිල් වුණා. ඊට පස්සේ අන්තිම කොටුව මෙතෙන්ට අරගෙන දකුණත් නීතිය ඒ විදිහටම කරනවා. ඔයාලට පේන ඇති ඒ උඩ කොටුව පිරিলা ඉවරයි. ඊට පස්සේ මේ විදිහට චුට්ටක් කරකවලා බලන්න. ගානට මැද කොටුව විතරක් අපිට හදන්න ඉතුරු වෙන විදිහට ඇවිල්ලා තියෙනවා නිත්‍යව. ඉතින් මගේ නම් තව එක පැත්තකුත් හැදිලා ඉවරයි. සමහරක් විට ඔයාලා මේ නිල්පා සම්පූර්ණ කොටුවක් හැදෙන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. මැද කොටුව විතරක් හැදිලා තියෙන විදිහට. ඉතින් ඔයාලා මේ විදිහට සම්පූර්ණ එක පැත්තක් හැදිලා ඉවර නම් ඒ පැත්ත ඔයාලා ඉස්සරහට තියාගෙන මේකේ ස්ටෙප් එක කරන්න ඕනේ. ඉතින් ඔයාලා මේ විදිහට එක පැත්තක් හැම පැත්තකම මේ මැද එක හැදෙන්න තියෙනවා නම් ඔයාලට කැමති පැත්තක් තෝරගන්න පුළුවන්. ඉතින් මේ පැති හතරේ මගේ හැදිලා තියෙන පැත්ත මම ඉස්සරහට තියාගෙන මේ කරන්න ඕනේ ස්ටෙප් එක ඔයාලත් කරන්න. දකුණත් නීතිය එකම එක සැරයක් කරනවා. ඊට පස්සේ වමත් නීතිය එක සැරයක් කරනවා. ඊට පස්සේ ඔයාලා දකුණත් නීතිය 5 සැරයක් කරන්න ඕනේ. 5 සැරයක් 1යි 2යි 3යි 4යි 5යි. ඊට පස්සේ ඔයාලා වමත් නීතිය 5 සැරයක් කරන්න ඕනේ. 1යි 2යි 3යි. හරි මේ විදිහට මම වමත් නීතිය 5 සැරයක් කරා. ඉතින් ඔයාලට පේන ඇති මගේ සම්පූර්ණ ඔක්කොම ටික හැදිලා ඉවරයි.
ඔයාලා සමහරක් විට ඔයාලා එහෙම කරත් මේ මැද කොටුව හැදිලා ඉවර නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ආපහු ඒ විදිහටම දකුණත් නීතිය එක සැරයක් කරලා වමත් නීතිය එක සැරයක් කරලා දකුණත් නීතිය පස් සැරයක් කරලා ආපහු වමත් නීතිය පස් සැරයක් කරන්න. එතකොට ඔයාලා කොටු හැදේ. ඉතින් ආපහු මගේ කොටුව පැටලලා තියෙනවා. මම මේ විදිහට ඒක හදාගත්ත දැන් පේනවනේ දෙවෙනි සැරේට කරාටත් ඒක හරිය ගිහිල්ලා නැහැ. ඉතින් මම ආපහු සැරයක් කරනවා ඒ විදිහටම. ඉතින් ඒ ස්ටෙප් එක කරාට පස්සේ ඔක්කොම ටික හැදෙනවා. ඉතින් මේ විදිහට තමයි විනාඩි 5ක් යන්නත් කලින් රූබික් කියුබ් එකක් විසඳන ලේසිම ක්‍රමය. ඉතින් ඔයාලා මේක ප්‍රැක්ටිස් වුණාට පස්සේ විනාඩි 5ක්වත් යන්නේ විනාඩි 2-3න් හදලා ඉවර කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් මං කියපු දේවල් තේරෙන්නේ නැති කියලා. ඔයාලට මේක ගැන මොකක්ම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාට subscribe button එක press කරලා all notification දීලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.